ඔන්න නිරෝ හෝම් කුකින් channel එකකින් නෑනයි මායාවා අලුත් විදියට අඩු වියදමකින් කෑමක් හදන හැටි වෙනද වගේම කියා දෙන්න. එහෙනම් සුපුරුදු විදියට නෑන මට අදත් සහාය දෙනවා මේ කෑම හදන හැටි ඔයාලට කියා දෙන්න. අපි අද ඔයාලට හදන්න කියා දෙන්නේ තෙල් දාන හැටි. ඒ කියන්නේ අල තෙල් දාලා හදා ගන්න විදිය. ඉතින් අපි බලමු අලුත් විදියකට තෙල් දාලා හදා ගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. දෙන්නේ නෑනයි මායි අලුත් කෑමක් අලුත් විදියකට හදන්න. අලුත් කිව්වට දෙල් වලින් අපි අල තෙල් දානවා වගේ තෙල් දාලා හදන හැටි තමයි කියා දෙන්නේ. මුලින් අපි දෙල් මේ ආකාරයට කැබලි කපාගෙන කහ සහ ලුණු දාලා වතුරට මේක මුලින් තම්බාගත යුතුයි අල තම්බ ගන්න විදියටම. ඉතින් අපිට තෙල් දාන්න අවශ්‍ය වෙනවා සුදු ලුණු සහ අමු මිරිස් කපාගත් බීලුණු ගෙඩි 3ක් වගේ ගන්න ලියා ගන්න රම්පේ කරපිංචා සහ ගම් මිරිස් කුඩු තේ හැන්දක් රස අනුව ලුණු කෑලි මිරිස් කුඩු සහ අබෑට තේ හැන්දක් පමණ. දෙල් තැඹිලාද බලමු. අපට තේ හැන්ද එක් කරගන්න. සුදුරුණු බැදෙනකොට ගොඩක් සුවඳ හමනවා. තේ හැන්දක් පමණ එක් කරගෙන කවලම් කරගන්න. ගම් මිරිස් කුඩු ඒ වගේම කෑලි මිරිස් කුඩු අවශ්‍ය පමණ ලුණු දාගන්න ඕනේ රස අනුව. බැදලා තියෙන හැම දෙයක්ම දැන් අපි අර තම්බගත්තු තෙල් ටික දාලා මේ මිශ්‍රණයට කවලම් කරනවා. ඉතාමත් පහසුවෙන් දේසියෙන් හදා ගන්න පුළුවන් කෑමක්. අධික මිලක් ගෙවලා අලගෙනල්ලා මේ වගේ කෑමක් හදා ගන්නවට වඩා ගමේ හොයාගන්න පුළුවන් කෑමක් දෙල් කියන්නේ. බලන්න කොච්චර ලස්සනද කියලා. අල තෙල් දාපු වගේම තියෙනව නේද? පිටින් කුරු ගා ගන්න මේ හොඳින් මිශ්‍රණය කවලම් විය යුතුයි. මේ ආකාරයට ඔයාලත් දෙල් ගෙනාපු වෙලාවක තෙල් දාලා රස බලන්නේ කියලා නිරෝ යුම් පිහුම් YouTube channel එකේ නිරෝෂක්ක ඉතාමත් ආදරෙන් ඉල්ලා සිටිනවා. නෑනයි මායි රස කෑමක් ඔයාලට හදන හැටි කියා දීලා ඉවරයි. එහෙනම් තව අලුත් රස කෑමක් හදන බලාපොරොත්තුෙන් අපි තවත් දවසක හමු වෙමු. ඊට ප්‍රථම අපි ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. අපේ නිරෝ හෝම් කුකින් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සහයෝගය දෙන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් කරලා ඉදිරිපත් කරන්න. එහෙනම් නෑනයි මායි අද